ප්‍රීමියම් එකේ දැක්ක වගේ ලස්සන ෆොටෝ එකක් තනියම එඩිට් කරගන්න කැමතිද? එහෙනම් රැඳී සිටින අපිත් එක්ක මේ වීඩියෝ එක ඔයාටමයි. මුලින්ම වීඩියෝ එකට යන්න කලින් අපි මේ ෆොටෝ එක එඩිට් කරගන්න ඕන අවශ්‍ය ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න. මේ ඇප්ලිකේෂන් එකේ නම Lightroom Mobile. මේක ඔයාලා ඕනම ෆෝන් එකේ Play Store හරහා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. Play Store එකට ගිහින් search bar එකේ search කරන්න Lightroom කියලා. Lightroom search කරාම මේ වගේ logo එකක් එක්ක මම මේ උඩින් දාන්නම්. මේ වගේ logo එකක් එක්ක මේ ඇප්ලිකේෂන් එක එනවා. ඒක ඩවුන්ලෝඩ් කරලා ඕපන් කරගන්න. හරි එහෙනම් ඩවුන්ලෝඩ් කරලා ඕපන් කරගෙන අපි යමු වීඩියෝ එකට. හරි එහෙනම් අපි ඉස්සෙල්ලාම අපිට ඕන ෆොටෝ ටික තෝරගෙන ඔයාලා එඩිට් කරන ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්න. මම මෙන්න මේ ෆොටෝ එක සිලෙක්ට් කරා. හරි ඊට පස්සේ සිලෙක්ට් කරගෙන පළවෙනි ඇඩ්ජස්ට්මන්ට් එක කරන්න තියෙන්නේ මෙන්න මේ ඉරක් වගේ තියෙන මේ අයිකන් එකෙන්. ඒකේ පළවෙනි එක මම එඩිට් කරන්න යන්නේ නැහැ පළවෙනිම ටූල් එක. මොකද මේකේ එළිය හොඳට තියෙනවා. දෙවෙනි ටූල් එක මම අඩු කර ගන්නවා රින 2. තුන්වෙනි එක රින 100ට. හතරවෙනි එක ෂැඩෝ ඒක ධන 54කට වැඩි කරගන්න. පස්වෙනි එක රින 96කට. අන්තිම එක රින 30කට. හරි අපි ඊළඟට යන් කලර් ඇඩ්ජස්ට්මන්ට් වලට. කලර් ඇඩ්ජස්ට්මන්ට් වලට මෙන්න මෙතනින් යන්නේ. එතන ගිහින් පළවෙනි ඇඩ්ජස්ට්මන්ට් එක තියෙනවා ධන 1යි. ඊට පස්සේ දෙවෙනි ඇඩ්ජස්ට්මන්ට් එක ඒක ධන 18යි. තුන්වෙනි එක ධන 29යි. හතරවෙනි එක ධන 16යි. හරි ඊළඟට අපි කලර් මික්ස් එකට යන්. කලර් මික්ස් එකට යන්නේ මෙන්න මෙතනින්. ඒක ඉස්සෙල්ලාම තියෙන රතු පාට ඒක පළවෙනි එක මුකුත් කරන්නේ නැහැ. දෙවෙනි එක ඒක වැඩි කරනවා ධන 60ට. තුන්වෙනි එක වැඩි කරනවා ධන 65කට. ඊළඟට දෙවෙනි එක තැඹිලි පාට. මේක අපි අන්තිම එක. ඒක වැඩි කරනවා 83කට. ඊළඟට කහ පාට එක. ඒක අපි පළවෙනි එකේ ධන 1ක් වැඩි කරගන්නවා. ඊට පස්සේ ඒකේ රින 3යි. රින 3ක් වෙන අඩු කරගන්නවා. තුන්වෙනි එක වැඩි කරගන්නවා ධන 91කට. ඊළඟට තියෙන කොළ පාට. කොළ පාට එකේ පළවෙනි එක ධන 6කට මම වැඩි කරගන්නවා. දෙවෙනි එක අඩු කරගන්නවා රින 66කට. තුන්වෙනි එක මම වැඩි කරගන්නවා ධන 53කට. හරි ඊළඟ එක ලා නිල් පාට. අනිත් පාට එකේ මම පළවෙනි එක අඩු කරගන්නවා රින 4කට. දෙවෙනි එකත් අඩු කරගන්නවා රින 48කට. තුන්වෙනි එක මම වැඩි කරගන්නවා ධන 76කට. ඊළඟට තියෙන අපිට තද නිල් පාට. තද නිල් පාට එකේ පළවෙනි එක ධන 1කට මම වැඩි කරගන්නවා. දෙවෙනි එක වැඩි කරගන්නවා ධන 51කට. තුන්වෙනි එකේ ඇඩ්ජස්ට්මන්ට් එකක් කරන්නේ නැහැ. ඊට පස්සේ තියෙන ඉදම් පාට. ඉදම් පාට එකෙන් මම දෙවෙනි එකෙන් රින 85කට අඩු කරගන්නවා.
තුන්වෙනි එක ධන 3කට. ඊළඟට තියෙන රෝස පාට. රෝස පාට එකෙත් මම දෙවෙනි එක අඩු කරගන්නවා ඍණ 100ටම. තුන්වෙනි එක ධන 9ට. හරි අපි මෙතන කලර් ඇඩ්ජස්ට්මන්ට් ටික කරලා ඉවරයි. අපි ඊළඟට යමු ඊළඟ ටූල් එකට. ඊළඟ ටූල් එක වල පේන මෙතන මේ රවුමක් වගේ තියෙනවා. අන් එකට යන්න. ඒකට ගිහින් පළවෙනිම ඇඩ්ජස්ට්මන්ට් එක ඒක ඍණ 45කට දාගන්න ඕනේ. මම මේක ඍණ 45කට දාගන්න ඕනේ. හරි. ඊළඟට මෙන්න මෙතන තියෙන ත්‍රිකෝණය වගේ එකට යන්න. ඒකට ගිහින් එකට ගියාට පස්සේ මේ මෙතන තියෙනවා මැදින් නොයිස් කියන නොයිස් එක වැඩි කරගන්නවා ධන 30කට 29කට වගේ 29ක් දාන්නම්කෝ. 29. හරි අපි ෆොටෝ එක එඩිට් කරලා ඉවරයි. මේ වගේ තමයි අවුට්පුට් එක බලා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් වගේ ෆොටෝ එකක් වුණොත් මේ විදිහට එඩිට් කරලා සෝෂල් මීඩියා අප්ලෝඩ් කරන්න. හරි. එහෙනම් මේක සේව් කරගන්න තියෙන්නේ මෙතන ෂෙයා ලකුණ තියෙනවා. ෂෙයා ලකුණට ගිහින් පල්ලෙහාට ගියාට පස්සේ ස්පෝට් කියලා තියෙනවා. ඒකේ තියෙනවා මෙතන ක්වොලිටි එක 100% දෙන්න. ඊට පස්සේ මෙතන හරිය ඔබන්න. එතකොට මෙතන ෆොටෝ එක සේව් වෙනවා. ඔයාගේ ෆෝන් එකේ ගැලරියට Lightroom කියලා ෆෝල්ඩර් එකක් හැදෙනවා. ඒකට සේව් වෙනවා. හරියන අපිත් එක්ක එකතු වෙලා හිටියට ඔය සිල් ගාම ගොඩක් ස්තුතියි. අන්තිමට කියනවා මගේ channel එක subscribe කරන්න. bell icon එක තෝක් කරලා කියා ගන්න. like කරන්න, comment කරන්න, share කරන්න. හරි එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බෙන්න. කට්ටියටම සුබ දවසක්.